වේදනාව දැනෙන්නේ කැම නිසා නෙවෙයි, දත්වල සංවේදීතාවය නිසායි. විසඳුම නව සෙන්සිටිව් එක්ස්පර්ට් by සිග්නල්. තත්පර 30න් වේදනාවට සහනයක්. නැවත මතුවීම වැළැක්වීමට උපකාරී වේ. දත්වල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න. නව සෙන්සිටිව් එක්ස්පර්ට් by සිග්නල්. ආයිබෝවන් සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කළ ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 9:55 සමගින් ඔබ හමු වන මම මලින්ද තිරිමාන මම රුවන් තාකුමාර දාස ප්‍රථම අවධානය දවසේ ප්‍රධාන පුවත් සිරස්තල වෙත රාජිත සේනාරත්න මැයි 27 වෙනිදා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කරේ. නිරෝධායනය වෙනුවෙන් මීගමුව පල්ලන්සේන නිරෝධායන මධ්‍යස්ථානයට රැගෙන යයි. සුවය ලැබූ තවත් කොරෝනා ආසාදිතයන් 16ක් අද පිටව යයි. සමස්ත සුවය ලැබුවන් ගණන 382 දක්වා ඉහළට. විවෘත කළ සැනින් මත්පැන් අලෙවිසැල් අසල දිගු පෝලිම්. ස්ථාන මාරුවට පිටුපෑ කුරුණෑගල රෝහල් අධ්‍යක්ෂකට රෝහලින් මතු වූ විරෝධය. CIA අනාවරණයට විශේෂ ඇමතිගෙන් ප්‍රතිචාර. මෙතන ජාතිවාදී ප්‍රශ්නයක් නැහැ, ආගම්වාදී ප්‍රශ්නයක් නැහැ. මෙතන තියෙන්නේ පුරාවිද්‍යාව උරුමයක් රැක ගැනීමේ ප්‍රශ්නේ පමණයි. ආන්දෝලනාත්මක සුදු වෑන් ප්‍රවෘත්ති සාකච්ඡාවට අදාළව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අද පස්වරුවේ අත්අඩංගුවට ගත් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න මැයි 27 වෙනිදා දක්වා ආරක්ෂිත බන්ධනාගාරගත කිරීමට නියෝග කෙරුණා. ඒ ඔහු කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුවයි. දවසේ පුවත ආන්දෝලනාත්මක සුදුවැන් ප්‍රවෘත්ති සාකච්ඡාවට අදාළව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අද පස්වරුවේ අත්අඩංගුවටගත් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්නගෙන් පැයකට වැඩි කාලයක් ප්‍රකාශ සටහන් කරගෙනුණා. එම අවස්ථාවේදී හිටපු මන්ත්‍රීවරයාගේ පවුලේ සමාජිකින් ඇතුළු පිරිසක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඉදිරිපිට රැස්ව සිටියේ මෙලෙසින්. ප්‍රකාශ සටහන් කර ගැනීමෙන් අනතුරුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් පිටතට රැගෙන ආ රාජිත සේනාරත්න හිටපු මන්ත්‍රීවරයා කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට රැගෙන ආවේ රාත්‍රී 8:30ට පමණ. එම අවස්ථාවේදී හිටපු විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඇතුළු විපක්ෂයේ දේශපාලඥයින් පිරිසක් අධිකරණය වෙත පැමිණ සිටියා. එදී කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනිවිය නියෝග කළේ රාජිත සේනාරත්න හිටපු මන්ත්‍රීවරයා මැයි 27 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසයි. ඒ අනුව රාජිත සේනාරත්න හිටපු මන්ත්‍රීවරයා අධිකරණ භූමියෙන් පිටතට රැගෙන ගිය අතර ඔහු යොමු කෙරුණේ මීගමුව පල්ලන්සේන තරුණ වර්ධකරුවන්ගේ විශෝධන මධ්‍යස්ථානය වෙතයි. රිමාන්ඩ් බහරයට පත් කරන සියලු සැකකරුවන් COVID-19 වසංගතයේ හේතුවෙන් නිරෝධායන කටයුතු සඳහා පළමුව එම මධ්‍යස්ථානය වෙත රැගෙන යන බව බන්ධනාගාර කොමසාරිස් පාලන බන්දුල ජයසිංහ මහතා සඳහන් කළා. රැඳවියන් එහිදී නිරෝධායන කාලය අවසන් කිරීමෙන් පසු වෛද්‍ය පරීක්ෂණයට ලක් කිරීමෙන් අනතුරුව අදාළ රක්ෂිත බන්ධනාගාරය වෙත යොමු කෙරෙනු ඇති.
රාජිත සේනාරත්න මැතිතුමාට යුක්තිය සාධාරණත්වය ඉෂ්ට කරන්නට අපි ගත හැකි සියලුම නීති ක්‍රියාමාර්ග එතුමා වෙනුවෙන් ගන්නවා. මේ ක්‍රියාදාමය අපි හඳුනාගන්නේ දේශපාලන පරිගැනීමක්. එතුමාගේ නිර්දෝෂී භාවය අපි දන්නවා. ඒක අධිකරණයේදී ඉදිරි කාලයේ ඔප්පු කරන්න අපි කටයුතු කරනවා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න මෙලෙස රක්ෂිත බන්ධනාගාර ගත කළේ ඔහු අපමත මුදා හරිමින් කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේ මීට පෙර ලබා දී තිබූ නියෝගය කොළඹ මහාධිකරණය විසින් අද පෙරවරුවේ අවලංගු කිරීමෙන් පසුවයි. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න අත්අඩංගුවට ගැනීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වරෙන්තු ලබා ගත්තේ සුදුවෑන් රියදුරෙකු ලෙස සුදුවෑන් රියකින් පැහැරගෙන පුද්ගලයෙකු ලෙස පෙනී සිටිමින් පැවැත් වූ ප්‍රවෘත්ති සාකච්ඡාවකට අදාළවයි. කෙසේ වෙතත් මන්ත්‍රීවරයා රෝහල්ගතව සිටීම හේතුවෙන් ඔහු අත්අඩංගුවට ගැනීමට හැකි වූයේ නැහැ. මේ අතරතුර හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා අපමත මුදාහරින ලෙස පසුගිය වසරේ දෙසැම්බර් මාස 30 වෙනිදා කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය නියෝග කළා. එම නියෝගයට එරෙහිව කොළඹ මහාධිකරණ හමුවේ නීතිපතිවරයා විසින් ගොනු කෙරුණු ප්‍රතිශෝධන පෙත්සමක තීන්දුව ලබා දෙමින් කොළඹ මහාධිකරණ විනිසුරුවරයා අදාළ අප නියෝගය අද අවලංගු කළා. තීන්දුව ප්‍රකාශයට පත් කරමින් විනිසුරුවරයා සඳහන් කළේ කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය විසින් ලබා දී තිබූ තීන්දුව නීතිමය වශයෙන් මෙන්ම සිද්ධිය වශයෙන්ද දෝෂ සහගත බවයි. සැකකරු අපමත මුදාහැරීමෙන් පසු අධිකරණය මගහැර යාමට අවකාශයක් නොමැති බවට එම අවස්ථාවේදී ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය විසින් පැමිණ තිබූ නිගමනය දෝෂ සහිත ස්වභාවය මගින් මහාධිකරණයේ හෘද සාක්ෂිය කම්පනයට පත් කර ඇති ආකාරයේ යුක්තියේ අපගමනයක් නැතහොත් යුක්තිය සිඳියාමක් සිදුව ඇති බව විනිසුරුවරයා සඳහන් කළා. සැකකරුට අප ප්‍රදානය කිරීමට පෙර ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය විසින් සැකකරු සම්බන්ධයෙන් කොළඹ ප්‍රධාන අධිකරණ වෛද්‍ය නිලධාරියා හරහා සැකකරුගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳ වාර්තාවක් ඇඳවීමට හැකියාව තිබූ නමුත් මහේස්ත්‍රාත්වරිය එසේ කටයුතු නොකිරීම ගැටලු සහගත බවද මහාධිකරණ විනිසුරුවරයා සඳහන් කළා. සැකකාර රාජිත සේනාරත්න රක්ෂිත බන්ධනාගාරගත කිරීමෙන් පසුව පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබීමද බන්ධනාගාර පනතේ 65 වන වගන්ති අනුව නීතියට පටහැනි ක්‍රියාවක් බවත් ඒ සම්බන්ධයෙන් අවධානය යොමු කර නොතිබීම දෝෂ සහිත බවද මහාධිකරණ විනිසුරුවරයා පෙන්වා දුන්නා. නීතිය ඉදිරියේ සෑම පුද්ගලයෙකුම එක හා සමාන බවත් එක් පුද්ගලයෙකුට පමණක් පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලබා ගැනීමට අවසර දීම තුළින් සෙසු සිරකරුවන්ගේ අයිතිවාසිකම් වලට හානියක් සිදු ඇති බවත් මහාධිකරණ විනිසුරුවරයා සිය නියෝගය මගින් වැඩිදුරටත් පෙන්වා දුන්නා. ඒ අනුව සැකකරුට අප ලබා දීමේදී ඊට අදාළ සිද්ධියේ සහ අනුගමනය කර ඇති නීතිමය තත්ත්වයේ දෝෂ සහිත තත්ත්වයන් රැසක් පවතින බැවින් සැකකාර රාජිත සේනාරත්න අපමත මුදාහරිමින් ඉකුත් දෙසැම්බර් 30 වෙනිදා කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය ලබා දුන් අප නියෝගය මහාධිකරණයේ ප්‍රතිශෝධන බලතල ක්‍රියාත්මක කරමින් ඉවතලන බව මහාධිකරණ විනිසුරු මංජුල තිලකරත්න මහතා විවෘත අධිකරණයට දැනුම් දුන්නා. මහාධිකරණ නියෝගයට අනුව අවශ්‍ය ඉදිරි ක්‍රියාමාර්ග ගන්නා ලෙස උගත් ප්‍රධාන මහේස්ත්‍රාත්වරියට නියෝග කරන බවද මහාධිකරණ විනිසුරුවරයා වැඩිදුරටත් සඳහන් කළා. අද රාජිත සේනාරත්න අධිකරණය හමුවට ඉදිරිපත් කරන ලෙස කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නියෝග කළේ ඒ අනුවයි. අධිකරණ නියෝගය අනුව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න සොයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විශේෂ කණ්ඩායමක් අද පස්වරුවේ බත්තරමුල ප්‍රදේශයේ පිහිටි ඔහුගේ නිවස වෙත ගියා. කෙසේ වෙතත් ඒ වන විට අදාළ නිවසේ හිටපු මන්ත්‍රීවරයා රැඳී සිටියේ නැහැ. මේ අතර අප වාර්තාකරු පැවසුවේ කළුතර ප්‍රදේශයේ පිහිටි රාජිත සේනාරත්නට අයත් නිවසකද ඔහු රැඳී සිටින ආකාරය දක්නට නොලැබුණු බවයි. මෙම සිද්ධියට පාදක වූ ප්‍රවෘත්ති සාකච්ඡාව පැවැතුනේ පසුගිය ජනාධිපතිවරණ සමයේදී. සුදුවෑන් රියදුරෙකු සහ මගින් පැහැරගෙන පුද්ගලයෙකු ලෙස පෙනී සිටිමින් දෙදෙනෙකු ප්‍රවෘත්ති සාකච්ඡාව පැවැත්වුවේ රාජිත සේනාරත්න හිටපු අමාත්‍යවරයාගේද සහභාගීත්වයෙන්. උන්වහන්සේලාට මතක ඇති පසුගිය රජයේ සුදුවෑන් සංස්කෘතිය දැන් මේ සුදුවෑන් එකක් ඒ සුදුවෑන් එක අයිතිකරු තමා සහ රියදුරු තමයි මේ මගේ දකුණු පසින් ඉන්නේ ෆර්නෑන්ඩෝ මහත්මයා. ඒ වගේම ගේ සුදුවෑන් එකෙන් ගිහිල්ලා ලංකාවේ දෙන්නෙක් බේරුණා. මහත් ආන්දෝලනයට තුඩු දුන්න මෙම සිදුවීම සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විමර්ශන ආරම්භ කළ අතර ප්‍රවෘත්ති සාකච්ඡාවට එක් වූ පුද්ගලයන් දෙදෙනා පසුගිය දෙසැම්බර් 14 වෙනිදා අත්අඩංගුවට ගැනුණා. අදාළ විමර්ශනයට අනුව සැකකාර රාජිත සේනාරත්න අත්අඩංගුවට ගැනීමටත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වරෙන්තු ලබා ගත්තේ මේ අතරතුරයි. නමුත් දින දෙකක් තිස්සේ සංගව සිටි හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා පසුගිය වසරේ දෙසැම්බර් 26 වෙනිදා හදිසියෙම නාරහයෙන් පිට පිහිටි පෞද්ගලික රෝහලක හෘද දැඩි සත්කාර ඒකකයට ඇතුළත් වුණා. ඔහුව රක්ෂිත බන්ධනාගාරගත කිරීමට නියෝග නිකුත් කෙරුණත් දෙකින් දිගටම මන්ත්‍රීවරයා රෝහල තුල රැඳී සිටීම හේතුවෙන් බන්ධනාගාර නිලධාරීන්ට සිදු වුණේ රෝහලට පැමිණ යලි පිටව යාමටයි.
මේ අතරතුර දෙසැම්බර් 30 වෙනිදා කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය රාජිත සේනාරත්න හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා අප මත මුදාහැරීමට නියෝග කළා. ඒ ඔහුට විරුද්ධ චෝදනා අප ලබා දීමට ප්‍රමාණවත් බව ප්‍රකාශ කරමින් කෙසේ වෙතත් තවත් දින කිහිපයක් රෝහලේ රැඳී සිටි හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා දින 19කට පසු රෝහලෙන් පිටව ගියේ ජනවාරි 14 වෙනිදායි. කෙසේ වෙතත් මේ වන විට කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය ලබා දුන් අප මත මුදාහැරීමේ නියෝගය අවලංගු කරන්නයි නීතිපතිවරයා විසින් කොළඹ මහාධිකරණය හමුවේ ප්‍රතිශෝධන පෙත්සමක්ද ගොනු කර තිබුණා. මහාධිකරණ විනිසුරු මංජුල තිලකරත්න මහතා අද පෙරවරුවේ ප්‍රකාශයට පත් කළේ එම නඩුවේ තීන්දුවයි. දවසේ පුවත ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න. ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න. හඳුන්වා දීමේ මිල රුපියල් 350යි. ඇදිරි නීතිය ලිහිල් කෙරෙන දිස්ත්‍රික්කවල ලංගම පෞද්ගලික බස් රථවල හා දුම්රියවල ආසන ගණනට මගින් ගෙන යාම අද සිට ආරම්භුණා. මේ අතර මත්පැන් මිලදී ගැනීම සඳහා අවසර හිමිවීමත් සමග දිවයින පුරා මත්පැන්හල් ආශ්‍රිතව දිගු පෝලි මෙන්ම දැඩි තදබදයක්ද දක්නට ලැබුණා. ඇඳර නීතිය ක්‍රියාත්මක කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල සුපිරි වෙළඳසල්වල පමණක් අද සිට මත්පැන් අලෙවි කිරීමට සුරාබ දෙපාර්තමේන්තුව අවසර දී තිබෙනවා. ඒ අනුව අද පෙරවරුවේ සිටම කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල සුපිරි වෙළඳසල්වලට අයත් මත්පැන් අලෙවිසල් ආශ්‍රිතව දිගු පෝලිම් පැවතියා. ඇයි මෙච්චර මේ පොලිමේ ඉන්නේ පාරින් දන්නේ පොලිම ඉඳලා ඉట్లా හරි ඇල්කොහොල් ටිකක් ඇඟට වැටෙන්න ඕනේ පොර බෑග් එකකුත් අර මොකද්ද මේ මොනව ගෙනියන්නද බඩුද ඔව් අර පොර බෑග් ගෙනියන්න ආවේ යනවා කියන්නේ නැහැ දැන් කිව්වේ මම බාර් එක පැත්තට යනවා කියලා ඔයාම දැන් කිව්වනේ ඒත් එකක් තරන හાર્ට් පේෂන්ට් කෙනෙක් කියලා බාර් වල යන්න ඔයාගේ දවසට ඇවිල්ලා ගන්න මේ එන්න ලොක්කෝ ඔය දැන් මේ පාට යන්න බෑ අන්තිම 5 ඉලක්කම් වලට විතර යන්න ආපහු බේත් ගන්න කොහෙන්ද ගත්ත බේත් ඔය පාමදීන් ගත්ත බේත් පිළකෝ ඉතින් පාමදීන් කියන මේ යන්නේ කොහෙද යන්න කරුණා කරලා පිටිපස්සෙන් බාරගෙන යන්නේ නැද්ද ඒවට යන්න බෑ යන්න හරි අද දිනේ 5ටයි 6ටයි යන්න කොතුමා ආගේ දිනේ කියන්නේ 4 අද 4ට එන්න බෑ මොකද අද ඇරෙස් කරන ඔය අල්කොහොල්ට අපි ආවොත් කොතුමාලා දැන් පොස්ට් වල හරියට කිව්ව දෙනවා ID කාඩ් එක දිනේ ගන්න මේක බාර් කරගෙන විතර අරත් පොත් එක ගන්න ටක් කරලා කඩාගෙන ඉන්න මේ අතර සුරාබ දෙපාර්තමේන්තුව නිවේදනය කළේ ඇදිරි නීතිය ක්‍රියාත්මක දිස්ත්‍රික්කවල සුපිරි වෙළඳසල්වල හැර සෙසු ස්ථානවල මත්පැන් අලෙවි කරන්නට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන බවයි. කෙසේ වෙතත් ඇදිරි නීතිය ලිහිල් කරන දිස්ත්‍රික්කවල සියලුම සුරාසල් විවෘතව තැබීමට අද සිට අවස්ථාව හිමි වුණා. ඒ අනුව අද පෙරවරුවේ සිටම එම දිස්ත්‍රික්කවල මත්පැන්හල් ආශ්‍රිතව දක්නට ලැබුණේ දැඩි තදබදයක්. බඩු ගන්න හැමතැනකම කරනවා. පස්සට යන්නකෝ. අද සතුටු නේද? ඈ? කියන්න ඕන අද සතුටු නැද්ද? කොච්චර ගත්තා කො? කොහොම? මාසෙකමාරක් විතර ජීවේ නැහැ. පින් දෙනවා. බාර හැරිය. හොඳයිද? අද මෙච්චර ව්‍යාසනයක රටපත් වෙලා තියෙද්දී මේ මිනිස්සු මැරෙන්න හදනවා මේ අරක්කු ටිකක් බීගෙන මත් වෙලා දඟලන්න. බලන්නකෝ ඉන්න හැටි නැස්සම දුරු වගේ. ඕඩයිනේ. තේරුම් ගන්නේ මේ මිනිස්සු මොනවද කරන්න කියලා නේ. යෝජනා ගොඩක් දිනකොට මේකට තේරුම් මට නම් දුකයි. ඇතම් සුරාසල් ආශ්‍රිතව සමාජ දුරස්ථතා ප්‍රමිතීන් ඇතුළු සෞඛ්‍ය උපදෙස් ක්‍රියාත්මක කිරීම සඳහා පොලිසිය දැඩි පරිශ්‍රමයක් දැරීමට සිදු වුණා.
ශ්‍රී ලංකාව යථාවත් කිරීමේ රජයේ තීරණයට සමගාමීව අද දිනේදී පෙර දින දෙකට සාපේක්ෂව රාජ්‍ය මෙන්ම පෞද්ගලික අංශයේ සේවකින් විශාල පිරිසක් දුම්රිය සහ බස් රථ මගින් කොළඹට පැමිණියා. කොළඹ රාජ්‍ය හා පෞද්ගලික රැකියා සඳහා පැමිණි මගින්ගේ උෂ්ණත්වය පරීක්ෂා කිරීම අදත් කොටුව සහ මර්දාන දුම්රිය ස්ථානවලදී ක්‍රියාත්මක කෙරුණේ මෙලෙසයි. තවත් ප්‍රදේශ රැසකදී දුම්රිය තුලදීම මගින්ගේ උෂ්ණත්වය පරීක්ෂා කිරීමට ආරක්ෂක අංශ පියවර ගත්තා. අද දින මගින් 1670ක් ප්‍රවාහනය කරනු ලැබුවා. වෙන් කරන ලද ආසන වලට අමතර ආසන අදාළ දුම්රිය ස්ථානයන් සඳහා වෙන් කිරීමක් සිදු කරලා තිනවා. ඒ ආසන රාජකාරී සඳහා පැමිණෙන රජයේ සහ පෞද්ගලික අංශයේ අයවලුන් සඳහා මුදල් ගෙවා ටිකට් පතක් ලබාගෙන පැමිණීම සඳහා අවසර දීලා තියෙනවා. නමුත් මේ අවසරය ක්‍රියාත්මක වෙන්නේ රාජකාරී කටයුතු කිරීමට පැමිණෙන අය සඳහා පමණයි. සාමාන්‍ය මගින් සඳහා නෙමෙයි. අද පෙරවරුවේ පිටකොටුව ලංකම් බස් නැවතුම් පොළට ඊට වඩා වැඩි පිරිසක් පැමිණ සිටි අතර ඔවුන් බස් රථවලට නැගීමට උත්සාහ කිරීමේදී යම් තදබදයක් දක්නට ලැබුණා. ගුණසිංහපුර පෞද්ගලික බස් නැවතුම් පොළට අදත් බස් රථ පැමිණ නොතිබූ අතර පෞද්ගලික බස් කිහිපයක් පමණක් මගී ප්‍රවාහන කටයුතු වල නිරත වන ආකාරය දක්නට ලැබුණා. මේ අතර ඇන්දර නීතිය ලිහිල් කරන දිස්ත්‍රික්කයන්හි පොදු ප්‍රවාහන සේවාවල ආසන ගණනට මගින් රැගෙන යාමේ අවස්ථාව හිමිවීමත් සමග ප්‍රදේශ රැසක දක්න තිබූ තත්ත්වයයි මේ. කෙසේ වෙතත් පිට පළාත්වල මෙන්ම කොළඹ ඇතුළු ස්ථාන කිහිපයක මගින් චෝදනා කළේ අධිනේත් ප්‍රවාහන ගැටලු පැවති බවටයි. කිලෝමීටර් 2-3 යන්න බස් තියෙනවා. මේ කොළඹ යන්න දුර බස් රථ එකක්වත් නැහැ. එක්ක මේක රජයේ මැදිහත් වෙලා මේ පුද්ගලික බස් ටික දුවවන්න මේ ඩීසල් අඩුවට දෙන්න පුළුවන්. ඔක්කොම තියෙන අලව්වයි කෑගල්ලයි. කෑගල්ල ගියා දැන් 10ට වැඩිය. කොළඹ එකක්වත් තවම ගියේ නැහැ. 5:35 ඉඳලා දෙන් වෙනකල් එක බස්වත් ප්‍රයිවට් හරි ඉන්ටර්සිටි හරි සීටි පෙර ගියේ නැහැ. අපිට කියනවා කොච්චර හරි උන් අද නම් බස් තියනවා යන්න කියලා. කොහෙද කියලා බලන්න අපි අද උදේ 5 ඉඳලා මේ ඉන්නේ. එම් මේවා කරලාත් කියනවා බස් දුවන්න කියලා. සීට් ගන්නට 10 යන්න කියනවා. එතකොට අපි දැන් මෙතනට ඇවිල්ලා උදේ ඉඳන් ඉන්නවා. මේවා එකෙන් දුවන්න එපාලු. එතකොට CDP දුවනවා දැන් අණ්ඩාපරේට. අර දැනුත් බස් එකක් ගහලා තියෙනවා CDP. එතකොට ප්‍රයිවට් වලට දුවන්න එපාලු. මොකද්ද මේ රජෙන් කරන දේ? අපි දුවන්න කැමති. අපේ බස් දැන් ඇවිල්ලා ඔක්කොම තියෙන්නේ දුවන්න. මේ ආගමන විගමන දෙපාර්තමේන්තුව ඇතුළු රාජ්‍ය ආයතනවල රාජකාරී සෞඛ්‍ය උපදෙස් වලට අනුකූලව ක්‍රියාත්මක කරන ආකාරයයි. රට යථාවත් කිරීමේ වැඩපිළිවෙලට සමගාමීව තැපැල් දෙපාර්තමේන්තුවද සිය රාජකාරී අරපා තිබෙනවා. මහජනතාවට සහ සේවකයන්ට සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් හැකිපමණින් අනුගමනය කරමින් අපි රාජකාරී කරනවා. මේ වන විට විශ්‍රාම වැටුප් ගෙවීම, ගොවි විශ්‍රාම වැටුප් ගෙවීම, මහජන ආධාර ගෙවීම වැනි රාජකාරී සිද්ධ කරනවා. දැනට ලිපි බෙදීම සිද්ධ කරන්නේ දින 2කට හෝ 3කට වතාවක්. කාර්යාල ලිපි අද සිට අපි නිවැරදිව බෙදා හැරීමට කටයුතු කරනවා. දැනට දේශීය පාර්සල් බෙදීම සිද්ධ කරනවා සාමාන්‍ය ලිපි බෙදීමත් සමග. විදේශ තැපෑල මේ වෙනතෙක් අපි බාරගන්නේ නැහැ. විදේශයන් සඳහා මේ අතර නිවේදන නිකුත් කරන පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව පෙන්වා දෙන්නේ ජාතික හැඳුනුම්පත් නිකුත් කිරීමේ එක්දින සේවාව තවදුරටත් අත්හිටුවා ඇති බවයි. කෙසේ වෙතත් විභාග, සම්මුඛ පරීක්ෂණ, රේදර බලපත්, විදේශ ගමන් බලපත් ලබා ගැනීම ආදී අත්‍යවශ්‍ය කටයුතු සඳහා ජාතික හැඳුනුම්පත් කඩනමින් ලබා දීමේ විශේෂ වැඩපිළිවෙලක් ප්‍රාදේශීය ලේකම් කාර්යාල හරහා ක්‍රියාත්මක කරන බවද අදාළ නිවේදනයේ සඳහන්. එම ඉල්ලුම්කරුවන් ග්‍රාම නිලධාරීවරයා මගින් තහවුරු කර අදාළ ඉල්ලුම්පත් ප්‍රාදේශීය ලේකම් කාර්යාල වෙත යොමු කළ යුතුයි. ඊට අමතරව මාර්තු 16 වෙනිදාට පෙර එක්දින සේවය යටතේ හැඳුනුම්පත් ඉල්ලුම් කළ අය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පිහිටි හැඳුනුම්පත් අංශයට එම ඉල්ලුම්පත් යොමු කළ යුතු බවද පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. මේ අතර සිය ගම්බිම් වලට යා නොහැකිව බස්නාහර පළාතේ රැඳී සිටි පුද්ගලයින් ඒ ප්‍රදේශවලට පිටත් කරවීමේ පස්වන අදියර අද ගම්පහ නගරසභා ක්‍රීඩාංගණයේදී පැවැත්වුණේ බස්නාහර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ ප්‍රධානත්වයෙන් මෙහිදී 2000කට අධික පිරිසක් ළඟම බස් රථ වලින් සිය ගම්බිම් කරා පිටත් කර යවුණා. ගරු අග්‍රාමාත්‍යතුමා විසින් උපදෙස් දීලා තිනවා මේ වැඩපිළිවෙල ඉතා ඉක්මනින් මේ පිරිස තමයි ගම්බින් බලා යාමට අවස්ථාව සලසන්න කියලා. ඒ අනුව හෙට මීගමුව ප්‍රදේශයේ ඉන් පසුව කළුතර ප්‍රදේශයේ රැඳී ඉන්න පිරිස ඉතා ඉක්මනින්ම තමන්ගේ ගම්බින් බලා පිටත් කර හැරීමට ක්‍රියා කරනවා. පොලිස් ස්ථාන වෙත මේගොල්ලෝ ගිහින් බාර දුන්නට පස්සේ ඒ අයව තමන්ගේ නිවාසවලදී දවස් 14ක හෝ දවස් 28ක නිරෝධායන ක්‍රියාවලියකට එයාට ඉඳ සිද්ධ වෙනවා. ඇඳුර නීතිය ක්‍රියාත්මක කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල ජනතාවට බැහැරට යාම සඳහා රජය හඳුන්වා දුන් ජාතික හැඳුනුම්පතේ අවසන් අංකය සම්බන්ධ ක්‍රමවේදය නිසි පරිදි ක්‍රියාත්මක වන්නේ යන පිළිබඳව පොලිසිය දැඩි පරීක්ෂාවට ලක් කළා. ඩෙන්ටි එකකුත් නැතුව කර්ෆියු පාස් මොකුත් නැතුව මේ කර්ෆියු පීරියඩ් එකේ යන්න බෑනේ. අපිට
මේ අතර ප්‍රදේශ රසක ජනතාව මුව ආවරණ පැළදීම ඇතුළු සෞඛ්‍ය ආරක්ෂිත උපදෙස් අසලකමින් නගරවලට පැමිණ සිටින ආකාරයද අප වාර්තාකරුවන්ගේ කැමරාවල මෙලෙස සටහන් තිබුණා. හරිද දැම්මා? කො මාක්ද? මල්ලි මාක්ද නෑ. මාක්ස් එක දාගන්න කියලා තියෙන කොහමද? මාක්ස් එක දාගන්න ජාතික හැඳුනුම්පතේ අවසාන අංකයේ අනුව බැහැර යාමේ ක්‍රමවේද යටතේ හෙට දිනේදී බැහැර යාමේ අවස්ථාව හිමිවන්නේ ජාතික හැඳුනුම්පතේ අවසාන අංකය 7 හෝ 8 ලෙස සටහන් වන පුද්ගලයන්ටයි. විදේශීය වෙළඳපොළ තුළ සෞඛ්‍ය ආරක්ෂණ උපකරණ සඳහා ඇති ඉල්ලුම හරහා දේශීය ආර්ථිකය ශක්තිමත් කරගත හැකි බව ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ අධ්‍යක්ෂ ජෙනරාල් සංජය මොහොට්ටාල මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ අද පෙරවරුවේ හිරු ටීවී ඔස්සේ විකාශය වූ රට සහ හෙට වැඩසටහනට එක්වෙමින් පවතින තත්ත්වයේ හමුවේ මෙරට ඇඟලුම් කර්මාන්තයේ මුහුණ පා ඇති ගැටලු සම්බන්ධයෙන්ද මෙහිදී සාකච්ඡා වුණා. COVID-19 වසංගතයත් එක්ක අපේ රටේ අපනයන කරුවන් මුහුණ දෙන ප්‍රධාන ගැටලු මොනවද? ජනවාරි පෙබරවාරි වල අපේ උපනායනයේ එච්චර බලපෑමක් උනේ නැහැ. අපිට තිබ්බ ඕඩර්ස් අපි ගියා. හැබැයි මාර්තු මාසේ තමයි ලොකුම බලපෑම නැත්තේ. දැන් ඇමරිකාව, යුරෝපය, ජපානයේ අපේ ප්‍රධාන මාකට්ස් හිමින් අරිනවා. සෙකන්ඩ් වේව් එකක් එයිද නැද්ද කියන එක තමයි හැමෝගෙම තියෙන ක්වෙස්චන් එක. ඒක වුණොත් මේ අපි පුරවගතනේ එහෙන් පිට මෙහාට යනවා. සෞඛ්‍ය ආරක්ෂිත උපකරණ හදන්න අවසර දීලා තියෙනවා ඇඟලුම් කර්මාන්ත 30කට වඩා. ඉතින් එහෙම බැලුවම මිලියන 500කට වඩා දැනට secured orders තියෙනවා කියලා ඒගොල්ලෝ කියන්නේ. ඒක බිලියනයක් විතර යනකම් යන්න පුළුවන් කියලා කියන්නේ. එහෙම වුණොත් අර කඩා වැටෙන තත්ත්වෙට පොඩ්ඩක් අපිට බෆරයක් ගන්න පුළුවන්. personal protective equipment කියන එකටත් අපිට ගොඩාක් ඇවිල්ලා තියෙනවා ඉල්ලුම්. අපිට සමහර කරගන්න බැරි තත්ත්වයක් මේ වෙලාවේ ඇවිල්ලා තියෙනවා. UNICEF එකෙන් එහෙම අතිවිශාල ප්‍රමාණයක් ඉල්ලලා තියෙනවා. ඇඟලුම් කර්මාන්ත ගොඩක් අයට ඒකට මාරු වෙන්න එච්චර ප්‍රශ්නයක්වත් නෙමෙයි. ලෝකේ නව ප්‍රවණතාව තියෙන උකට. ඒකේ පළවෙනි කොටස අපි අතරම රෝහල් 21කට බාර දුන්නා. අපි මුඛාවරණ ලක්ෂයක්, ඒ වගේම personal protective equipments 16000ක්. තාක්ෂණික ඥානය, දැනුම, ඒ අවශ්‍ය පිරිස් බලය සියලුම දේවල් වලින් අපි සන්නද්ධයි. ඉතින් අපිට බලාපොරොත්තුවක් නැහැ ඇඟලුම් කර්මාන්තයේ යෙනීලා ඉන්න ඒ සේවක පිරිස අඩු කරලා මොකක් හරි කරන්න කියලා. පොඩි පසුබෑම් තියෙයි. නමුත් රැකියා ප්‍රශ්නය මම හිතන්නේ ලොකුවට බලපාන එකක් නැහැ කියලා මම හිතනවා. කරපු සේවයට අදාළ අතිකාලය හරි වේතනය හරි තියෙනම් ඒකේ අඩුපාඩුවක් තියෙනම් ඒක අපි වැඩිහත් වෙලා නියම කරලා දෙන්නම්. ඊට එහාට කර්මාන්ත ශාලාවේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනම් ඒක ඉතින් කම්කරු දෙපාර්තමේන්තුවට ගිහිල්ලා එතනින් ඒක විසඳෙන්න ඕනේ. හම්පුතුන් EDB එක BOI රජය ඔක්කොම එකතු වෙලා කියන්නේ ඉතින් පුළුවන් තරම් එම්ප්ලොයිමන්ට් රැකගන්න කියලා. අපි හැමෝගෙම ලොකු වගකීමක් තියෙනවා අපේ පාර්ට් එක ප්ලේ කරන්න. මේ ලෙඩට ඉතින් බය වෙලා බෑ. අපිට මේකත් එක්ක ජීවත් වෙන්න වෙනවා. මේකට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒකට මුහුණ දෙන්න වෙන්නේ හොඳ සී කල්පනාවෙන් ප්‍රායෝගිකව හිතලා කටයුතු කරොත් විතරයි. අනිත් රටවල් වලට කලින් අපි නැකිట్లా ඒ රටවල් වලින් එන්න පුළුවන් අභියෝගය මොනවද කියලා අඳුරගෙන එතනින් ඉස්සරහට ගියොත් තමයි අගලුම් කර්මාන්ත ශ්‍රේෂ්ඨ විදිහට ඉස්සරහට යන්න පුළුවන්. COVID-19 වෛරසය ආසාදනය වී සම්පූර්ණයෙන් සුවය ලැබූ සංඛ්‍යාව 382ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. අද දිනේ වාර්තා වූයේ ආසාදිතයන් 7 දෙනෙකු පමණයි. ඒ අනුව සමස්ත COVID ආසාදිතයන් සංඛ්‍යාව 893ක් දක්වා ඉහළ ගියා. COVID-19 ආසාදනය වී ප්‍රතිකාර ලැබූ 7 දෙනෙකු හෝමාගම මූලික රෝහලින්, කාන්තන්කුඩි මූලික රෝහලින් 6 දෙනෙකු, නැගෙනහිර කොළඹ මූලික රෝහලින් 2 දෙනෙකු සහ ජාතික බෝවන රෝග විද්‍යායතනින් එක් අයෙකු සුවය ලබා පිට ගොස් තිබෙනවා. ඒ අනුව COVID ආසාදනය වී සම්පූර්ණයෙන් සුවය ලැබූ රෝගීන් ගණන 382ක්. වෛරසය ආසාදනය වූ පුද්ගලයන් 502 දෙනෙකු තවදුරටත් රෝහල්වල ප්‍රතිකාර ලබන අතර ජීවිතක්ෂයට පත් වූ සංඛ්‍යාව 9ක්. ඊයේ හමු ආසාදිතයින් 20 දෙනාගෙන් 17 දෙනෙකු නාවික හමුදා සමාජිකයින් වන අතර තවත් 2 දෙනෙකු ඔවුන්ගේ සමීපතමින් වන අතර අනෙක් පුද්ගලයා ඩුබායිහි සිට පැමිණ නිරෝධායනය සඳහා යොමු කර සිටි පුද්ගලයෙක්. රට ක්‍රමක්‍රමයෙන් විවෘත කරගෙන යන අවස්ථාවේ 90ක් ගත්තාම
ඉතා හොඳ තත්වයක පවතිනවා. බාහිරින් වෛරසය නැවත ඇතිවීමේ අවස්ථාව මේ වෙලාවේ ඉතාම අවමයි. මොකද ඒ පැමිණෙන හැමදෙනාම නිරෝධායන මධ්‍යස්ථාන වලට ඇතුල් කරන බැවින් මේක සතියකට දෙකකට කරන දෙයක් නොවේ. ඉදිරියේදී අපිට සිදු වෙයි ගුවන් තොටුපළ විවෘත කිරීමට. ඒ අවස්ථාව වන විට අපේ ජනතාව සියලුම ආයතන රජයේ පෞද්ගලික ව්‍යාපාර කුඩා ව්‍යාපාර ඒ සියලුම අය හොඳට මුවහත් තත්වයක තිබෙන්න ඕන තමන් කරන මේ ක්‍රියා පිළිබඳව. ඒ නිසා බස් රථවල 100% දුරස්ථභාවය අමාරුයි සම්පූර්ණයෙන් පවත්ව ගන්න, ස්වස්ථතාවය අනිවාර්යෙන් පවත්ව ගන්න. කරුණාකරලා සැනිටයිසර් සවි කරන්න මේ බස් රථවල. මේ අතර නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක ලුතිනන්ට් කමාන්ඩර් ඉසුරු සූරියබණ්ඩාර මහතා ප්‍රකාශ කළේ COVID-19 වෛරසය ආසාදනය වූ නාවික හමුදා සාමාජිකින් 47 දෙනෙකු පූර්ණ සුවය ලබා ඇති බවත් ඒ අනුව රෝහල්ගත කර සිටි නාවික හමුදා සාමාජිකින් 109 දෙනෙකු මේ වන විට සුවය ලබා පිට ගොස් ඇති බවයි. මේක නාවික හමුදාව තුළ පවතින තාක්කල් අපිට ඒක විශාල ගැටලුවක් නෙවෙයි. වගේම මේ තරුණ අය හැටියට ඒ අය කිසිවෙකුට සංකූලතා ඇති වෙන තත්ත්වෙකුත් නැහැ. මේ අතර කොළඹ නගර සීමාවට අයත් කෙසෙල්වත්ත බණ්ඩාරනායක මාවත ප්‍රදේශයේ PCR පරීක්ෂණ සඳහා ජෛව පටල සාම්ප්‍ර ලබා ගැනීම අද සිදු කරනවා. අද 49 දෙනෙකුගේ ජෛව පටල සාම්ප්‍ර ලබාගත් බවයි සෞඛ්‍ය අංශ පැවසුවේ. මේ අතර වවුනියාව පොම්පෙමඩු යුද හමුදා කඳවුරට අයත් නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය අවසන් කළ පුද්ගලයන් 129 දෙනෙකු අද නිවෙස් වෙත පිටව ගියා. ඔවුන් තනමල්බිල, නාවලපිටිය, කොළඹ, අවිස්සාවේල්ල ආදී ප්‍රදේශවල පදිංචි කරුවන්. මේ නෝම්බි කාලෙන් අපිට රෑ 3:00ට කෑම දෙන්න ඕනේ. ඒ කෑම එහෙම ලස්සනට ඒගොල්ලෝ ගෙනත් දුන්නා. 6:20ට ඒ වගේ ස්පෙෂල් කෑම දෙන්න තියෙනවා. ඒ ඔක්කොම අපිට දුන්නා. හිතපු විදිහට වැඩි හොඳට සැලකුවා. මේට වඩා සත්කාරයක් තවත් මේ වගේ මානසික විදියට කොහෙවත් මොන රටකවත් සිදු වෙන්නේ නැහැ. ඒ හින්දා කළ සේවය කියා නිම කරන්න බෑ. ටිකරු ජනාධිපතිතුමා මේ කරන සේවයේ වචනෙන් නිම කරන්න බෑ. කරපු සේවයට පින් දෙය. අනුරාධපුර නාවික හමුදා නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය වූ නාවික හමුදා පවුල් වලට අයත් සමාජිකයන් 16 දෙනෙකු නිරෝධායන කාල සීමාව අවසන් කර අද පිටව ගියා. අපි මෙහෙට ආවේ බයෙන් ඇත්තටම කිව්වොත් මේ ආවට පස්සේ කිසිම බයක් දැනුනේ නැහැ. නේවි එකේ කට්ටිය හොඳට සැලකුවා. ගෙදරට වඩා ඇත්තටම හොඳයි. අපි ඇත්තටම ගොඩක් බයෙන් ආවේ. ඒ වුණාට ඉතින් සල්කපු විදියෙන් ඇත්තටම අපි ගොඩාක් සතුටින් අද මෙතනින් පිට වෙනවා. මේ අතර රටවල් කිහිපයක් සඳහා යලි මගී ගුවන් සේවා ආරම්භ කිරීමත් සමග පළමු ගුවන් ගමන ලෙස මගින් 110 දෙනෙකුගෙන් සමන්විත කණ්ඩායමක් දෝහා බලා ඊයේ පිටත්ව ගියා. කටර් ගුවන් සමාගමට අයත් ගුවන් යානයකින් ඊයේ රාත්‍රී 8:10ට පමණ එලෙස පිටත් වුණා. COVID-19 වෛරසය හේතුවෙන් මේ වන විට ලෝපුරා වාර්තා වන සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 43,63,200 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ලොව රටවල් රැසකින් මේ වන විට වාර්තා වන සමස්ත COVID මරණ සංඛ්‍යාව 2,92,000කට අධිකයි. මේ අතර ඇමරිකාවේ සිදුව ඇති පුද්ගල මරණ සංඛ්‍යාව ප්‍රකාශිත අගයන්ට වඩා ඉහළ අගයක් ගන්නා බව ජාතික ආසාත්මිකතා සහ බෝවන රෝග පිළිබඳ ආයතනයේ අධ්‍යක්ෂ ආචාර්ය ඇන්තනි ෆෝචි අද අනාවරණ කළා. COVID-19 වෛරසය ආසාදනය වූ පුද්ගලයන් 85,312 දෙනෙකු ගත වූ පැය 24 තුළ වාර්තා වීමත් සමග ලොව පුරා වාර්තා වන ආසාදිතයින් සංඛ්‍යාව 43,63,200 දක්වා ඉහළ ගියා. COVID-19 වෛරසයෙන් මේ වන විට දැඩි බලපෑමකට ලක්ව තිබෙන ඇමරික එක්සත් ජනපදයෙන් ඊයේ දිනේදී ආසාදිතයින් 22,802 දෙනෙක් අලුතින් වාර්තා වීමත් සමග එරට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 14,08,636 දක්වා ඉහළ ගියා. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වීමෙන් ඇමරිකාවේ සිදුව ඇති සමස්ත පුද්ගල මරණ සංඛ්‍යාව ප්‍රකාශිත අගයන්ට වඩා ඉහළ අගයක් ගන්නා බව ඇමරිකානු ජාතික ආසාත්මිකතා සහ බෝවන රෝග පිළිබඳ ආයතනයේ අධ්‍යක්ෂ ආචාර්ය ඇන්තනි ෆෝචි අද අනාවරණ කළා. මේ අතර COVID-19 වෛරසයට බොහෝ සමානකම් දක්වන නව වෛරසයක් හේතුවෙන් ඇමරිකාවේ කුඩා දරුවන් 100කට ආසන්න සංඛ්‍යාවක් අසාධ්‍යව රෝහල්වල ප්‍රතිකාර ලබනවා. මෙම නව වෛරසය මගින් වයස අවුරුදු 10ට අඩු දරුවන්ගේ ප්‍රතිශක්තිකරණය ශීඝ්‍ර ලෙස හීන කෙරෙන අතර විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ ඊයේ දිනේදී නිව්යෝක් නුවර කුඩා දරුවන් 30 දෙනෙක් එම නව වෛරසය ආසාදනය වී මිය ගොස් ඇති බවයි. ගත වූ පැය 24 තුළ ලොව දෙවෙනියට වැඩිම පුද්ගල මරණ සංඛ්‍යාව වාර්තා වන්නේ බ්‍රසීලයෙන්. ඒ පුද්ගල මරණ 779ක්. COVID-19 වෛරසයෙන් යුරෝපා කලාපයේ තවමත් වැඩිම ආසාදිතයින් සංඛ්‍යාව වාර්තා වන්නේ ස්පාඤ්ඤයෙන්. එම සංඛ්‍යාව 2,69,520ක්. දකුණු ආසියාතික කලාපයේ වැඩිම COVID-19 ආසාදිතයින් සංඛ්‍යාවක් අසල්වැසි ඉන්දියාවෙන් වාර්තා වන අතර එම සංඛ්‍යාව ආසාදිතයින් 74,292ක්. ඊයේ දිනේට එදී තිබුණු ලෝක හෙද දිනයට උපහාරයක් ලෙස සමාජ මාධ්‍යයන්ගේ හුවමාරු වන අපූර්ව උපහාර පිදීම් පෙළක් මේ. I salute
all the nurses for the service and dedication. හෙද දිනයට මෙවර ඉහළ අවධානය යොමු තිබුණේ කොවිඩ් වසංගතයට එරෙහිව ඔවුන් සිදු කරන කැපකිරීම හේතුවෙන්. බ්‍රිතාන්‍ය මීට පෙර දැඩි සංචරණ සීමා පනවා තිබුණද එරට ටෙලිනාට්‍ය රෝගත කිරීමට එරට නිෂ්පාදකවරු කටයුතු කර තිබෙනවා. අල් ජසීරා ජාත්‍යන්තර ප්‍රවෘත්ති සේවයේ වෙත අදහසක් පළ කරමින් ජනාධිපති නීතිඥ අලි ශබ්රි මහතා ජාතිවාදී ප්‍රකාශයක් සිදු කර ඇති බව සිංහලේ සංවිධානය සහ නව සිංහල සංවිධානය චෝදනා කරනවා. අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡා දෙකකදී ඔවුන් මෙම අදහස් පළ කළා. අලි සබ්රි මහත්මයා කියනවා ශ්‍රී ලංකාවේ මුස්ලිම් ජනතාවට එරෙහිව තර්ජන පවතින බවත් ඔවුන් වෛරයට පාත්‍ර වී ඇති බවත් සඳහන් කරමින් අල් ජසීරා නාලිකාවට ඉතාමත්ම ආందోලනාත්මක වාර්තාවක් නිකුත් කර තිබේ. අලි සබ්රි මහත්මයා පහුගිය කාලේ මේ ආණ්ඩු කීපයක් එකතු වෙලා රිෂාඩ් වගේ අන්තවාදී කල්ලි කණ්ඩායම් මේ රට තුල ඉස්මතු වෙන්නට අවශ්‍ය කරන ඉඩ සලසලා දුන්නා. අපි අහනවා තවත් රිෂාඩ් කෙනෙක්ද මේ බිහි වෙන්න හදන්නේ? අපි ආණ්ඩුවට කියනවා අලි සබ්රි මහත්මයා අල් ජසීරා ප්‍රවෘත්ති සේවයට කළ ඒ ප්‍රකාශය ජනාධිපතිවරයාගේ හෝ ආණ්ඩුවේ නිල මතයද කියලා වහම් ප්‍රකාශයට පත් කරන්න ඕන. ඔහු පෙනී සිටින්නේ ජනාධිපති නීතිඥ මොහමඩ් අලි සබ්රි විදියට නෙවෙයි ජනාධිපතිවරයාගේ නීතිඥවරයා විදියට. ඒ නිසා මෙතන විශාල අරුබුදයක් තියෙනවා. අනිත් පැත්තෙන් ඔහු පෙනී සිටින්නේ රජයේ පාර්ශවයේ නියෝජනය කරමින්. ඒකට රජයේ පාර්ශවයේ නියෝජනය කරමින් ප්‍රකාශ දෙන අලි සබ්රි විශේෂයෙන්ම මේ මුස්ලිම් දේහයන් ආදාහනය කරනවද පුච්චනවද කියන එක ගැන තමයි ඔහු කියන්නේ. සජිත් ප්‍රේමදාස ඇතුළු ඒ වාදී සෙට් එක අනිත් පැත්තෙන් අල් ජසීරාවට ප්‍රකාශ දෙනකොට රජයේ පැත්තෙන් එකම එක ප්‍රකාශයයි ගන්නෙ. ඒ ගන්නෙ මේ අලි සබ්රි කියන. අප මෙම චෝදනා සම්බන්ධයෙන් ජනාධිපති නීතිඥ අලි සබ්රි මහතාගෙන් විමසීමක් කළා. ලෝකයේ රටවල් 182ක කොවිඩ් මරණය හේතු කොටගෙන ජීවිතක්ෂයට පත් වී ඇති අයට භූමි දානය කිරීම සඳහා අවස්ථාව ලබා තිබියදී ලංකාවේදී ඒ සම්බන්ධයෙන් අයිතිය ලබා නොදීම සම්බන්ධයෙන් කතිකාවක් ඇතිලා. ඒ කතිකාව ඇතිවෙච්ච වෙලාවේදී අප්‍රේල් මාසේ 1 වෙනිදා මගේ Facebook දිනුම හරහා පැහැදිලිවම ප්‍රකාශ කරලා තියෙනවා එවැනි දෙයක් සිදු කරලා තියෙන්නේ තාක්ෂණය මත වෛද්‍ය විද්‍යාව මත සහ විද්‍යාව මත නම් ඒ සම්බන්ධයෙන් මට ගැටලුවක් නැහැ. සියලුම ජනතාවය අනුගමනය කරන්න ඕනේ කියන. ඒක තමයි අල් ජසීරා එකේ සටහන් කරලා තියෙන්නේ. එහි කිසිම අවස්ථාවක මම ශ්‍රී ලංකාවට හෝ රජයට විරුද්ධව හෝ ලංකාවේ ජනතාවට විරුද්ධව කිසිම දෙයක් කියලා නැහැ. අග්‍රාමාත්‍යවරයා සමග ඊයේ පැවැත්වීමට නියමිතව තිබූ සාකච්ඡාව සම්බන්ධයෙන් තම පක්ෂයේම පුද්ගලයෙකු EPDP සංවිධානයට තොරතුරු ලබා දී එම සාකච්ඡාව ප්‍රමාද කර ඇති බවට තමන් වෙත වාර්තා වී ඇතැයි දෙමළ ජාතික සන්ධාන මාධ්‍ය ප්‍රකාශක මේ සුමන්තිරන් මහතා පවසනවා. අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ඔහු සඳහන් කළේ ඒ හරහා EPDP සංවිධානය දමිළ සිරකරුවන් නිදහස් කර ගැනීම පිළිබඳ වාසියක් අත්කරගත් බවයි. දේශපාලන සිරකරුවන් නිදහස් කර ගැනීම සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහා දෙමළ ජාතික සන්ධානයේ මාධ්‍ය ප්‍රකාශක මේ සුමන්තිරන් මහතාට අග්‍රාමාත්‍යවරයා හමුවීම සඳහා ඊයේ පස්වරුවේ වේලාවක් ලබා දී තිබුණා. නමුත් ඊට පෙර EPDP සංවිධානය අග්‍රාමාත්‍යවරයා හමු වී දේශපාලන සිරකරුවන් සම්බන්ධයෙන් සාකච්ඡා කර ඇති බවට සුමන්තිරන් මහතා චෝදනා කරනවා. මයි 4 වෙනිදා අගමැතිතුමාගේ ගෙදරින් අපි කතා කරපු වෙලාවේදී දේශපාලන සිරකරු සම්බන්ධව ඒගොල්ලන්ව නිදහස් කරන්න ඕනේ කියලා එතුමා ඒ වෙලාවේ අපිට කිව්වේ ලයිස්තුව මට ලබා දෙන්න. ඒක ලෑස්ති වුණාම අගමැතිතුමාට මං පණිවිඩයක් යවුවා. ඉන්පසුව ඊයේ දිනදී සවස් 7 මාරට තමන්ව හමු වෙන්න කියලා එතුමා මට කිව්වා. මේ අතරදී එතුමා මට දුන් ඒ කාලය වෙනස් කරන්න ඕනේ කියලා මට පණිවිඩයක් ආවා. ඒකට මම සොයා බැලු විට අපේ පක්ෂයේ ඉන්න කවුරුත් එතුමාගේ පක්ෂයේ කාටත් කියලා තමයි මේ හමුවීම නවත්තන්න කියලා තියෙනවා. EPDP හරහා තමයි ඒක කරලා තියෙන්නේ. EPDPට මේ ආරංචි ලැබුණාම තමන්ම ගිහිල්ලා ඊට ඉස්සෙල්ලා එතුමාට ලයිස්තුවක් දුන්නා කියලා අද මම පොතේ දැක්කා. මේ අතර සුමන්තිරන් මහතාට විරෝධය පළ කරමින් සපත්තු මාලයක් පැළඳ වූ ඔහුගේ අනුරුවක් යාපනයේ නල්ලූර් ප්‍රදේශයේ මෙලෙස ප්‍රදර්ශනය කර තිබුණා. ඒ පසුගියදා අන්තර්ජාල වැඩසටහනකට එක්වෙමින් LTT සංවිධානයේ ක්‍රියාකලාපයේ හෙලා දකිමින් ඔහු ප්‍රකාශයක් කර තිබෙන පසුබිමක් තුලයි. LTT සංවිධානයේ නායක හිටපු වෙළුපිලි ප්‍රභාකරන්ගේ දේශපාලන ව්‍යාපාරයේ සන්නද්ධ ව්‍යාපාරයේ පිළිගන්න කෙනෙක්ද? නෑ පිළිගන්නේ. මම ඒක ව්‍යාපනයනුත් කියනවා. ඒක නිසාමත් මට දැඩි විරෝධතාවයක් තියෙනවා. ඒක පිළිගන්නේ නැත්තේ මම මේ සන්නද්ධ ව්‍යාපාරයක් කවදාවත් මේ අතර ද්‍රවිඩ එක්සත් විමුක්ති පෙරමුණේ නායක කරුණා අම්මාන් හෙවත් විනායකමූර්ති මුරලිදරන් මහතා කල්මුණී ප්‍රදේශයේදී ප්‍රවෘත්ති සාකච්ඡාවක් පවත්වමින් සුමන්තිරන් මහතාට විරෝධය පළ කළා. ආරම්භத்திலே பல தடவைகள் கூறியிருக்கின்றேன்.
මම කලින් ඉඳලම කිව්වා සුමන්තිරන් කියන්නේ මෙරට සිටින බහුතර මතදරන්නන් විසින් දෙමළ ජාතික සන්ධානයට යොමු කර සිටින පුද්ගලයෙක්. ඔහු සිංහල දෙමළ සමගිය නැති කරමින් සිටිනවා. ඒ වගේම එයා ගිය සතිය අපේ අරගලයේ හෙලා දකිමින් ප්‍රකාශ සිදු කර තිබෙනවා. අපේ අරගලයේ ඒ වකවානුවේ නිවැරදි දෙයක්. එය වැරදි කියන කාටවත් බෑ. මට තියෙන සැකය තමයි දෙමළ ජාතික සන්ධානයේ මේ අයුරින් දෙමළ ජනයාට විරුද්ධව ක්‍රියා කරමින් සිටියේදී ඇයි දෙමළ ජනතාව තවමත් ඔවුන්ට ඡන්දය දෙන්නේ කියලා. මෙන්න දැන් ලැබුණු විශේෂ ප්‍රවෘත්තියක්. ලබන 27 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කිරීමට නියම කෙරුණු හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න මේගමුව පල්ලන්සේන තරුණ වරදකරුවන්ගේ විශෝධන මධ්‍යස්ථානය වෙත රැගෙන එනු ලැබුවා. ඊට අදාළ දර්ශන වෙතයි අප දැන් යොමු වන්නේ. රිමාන්ඩ් භාරයට පත් කෙරුණු සියලු සැකකරුවන් COVID-19 වසංගතය හේතුවෙන් නිරෝධායන කටයුතු සඳහා පළමුව රැගෙන යනු ලබන්නේ මෙම මධ්‍යස්ථානය වෙත බව බන්ධනාගාර කොමසාරිස් පාලන බන්දුල ජයසිංහ මහතා සඳහන් කළා. රිමාන්ඩ් රඳවියන් එහිදී වෛද්‍ය පරීක්ෂණයකට ලක් කිරීමෙන් අනතුරුව අදාළ රක්ෂිත බන්ධනාගාරය වෙත යොමු කෙරෙනු ඇති. ඔබ මේ දකින්නේ රාජිත සේනාරත්න මිගමුව පල්ලන්සේන තරුණ වරදකරුවන්ගේ විශෝධන මධ්‍යස්ථානය වෙත රැගෙන එන දර්ශනයි. කුරුණෑගල ශික්ෂණ රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය සරත් වීරබණ්ඩාර මහතා සෞඛ්‍ය අමාත්‍යාංශය මගින් ලබා දී ඇති ස්ථානමාරුව ප්‍රතික්ෂේප කරමින් තවදුරටත් එම දුරේ රැඳී සිටීමට විරෝධය පළ කරමින් කුරුණෑගල ශික්ෂණ රෝහල සුරකීමේ සංවිධානය අද විරෝධතාවක නිරත වුණා. ඔවුන් එහිදී රෝහල් අධ්‍යක්ෂවරයාට රාජකාරියට වාර්තා කිරීමට ඉඩ ලබා නොදීම හේතුවෙන් උණුසුම් තත්ත්වයක් හටගත්තා. කුරුණෑගල ශික්ෂණ රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය සරත් වීරබණ්ඩාර මහතා පසුගිය 6 වෙනිදා සිට ක්‍රියාත්මක වන පරිදි සෞඛ්‍ය අමාත්‍යාංශය වෙත අනුයුක්ත කර තිබෙනවා. ඒ COVID-19 වෛරස ව්‍යාප්තිය මර්ධනය කිරීමේ ක්‍රියාවලිය විධිමත් ලෙස පවත්වාගෙන යාම සඳහා රෝහල් අධ්‍යක්ෂවරයා බාධා කරන බවට ඒ කාර්ය මණ්ඩලයෙන් ලැබුණු පැමිණිලි මතයි. අධ්‍යක්ෂවරයාට එරෙහිව ඉදිරියේදී පරීක්ෂණයක් පැවැත්වීමටද නියමිතව තිබුණා. කෙසේ වෙතත් රෝහල් අධ්‍යක්ෂවරයා විසින් අදාළ ස්ථානමාරුව ප්‍රතික්ෂේප කළ අතර ඔහු අකණ්ඩව සේවයට වාර්තා කළා. මෙම තත්ත්වය යටතේ කුරුණෑගල ශික්ෂණ රෝහල සුරකීමේ සංවිධානය අද පෙරවරු 8:30ට පමණ රෝහල් අධ්‍යක්ෂවරයා රාජකාරියට වාර්තා කිරීමට පැමිණි අවස්ථාවේදී ඊට බාධා කරමින් රෝහලේ ප්‍රධාන ඇතුළත් වීමේ දොරටුව වසා දැමීමට කටයුතු කළා. එහිදී ඇති වූයේ උණුසුම් තත්ත්වයක්. ඔබතුමාට සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් ලියුමක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ පරීක්ෂණයට පැමිණෙන්න කියලා. ඒක ඔබතුමා විසින් පිළිගත යුතුයි. ඔබතුමා නීතිගත පුද්ගලයෙක් නම් ඒ පරීක්ෂණයට පැමිණෙන්න රෝහල් අධ්‍යක්ෂවරයාට පක්ෂපාතී පිරිසක් ඔහුව රෝහල වෙත රැගෙන යාමට අවස්ථා කිහිපයකදී උත්සාහ කළද විරෝධතාවයේ නිරත සේවකයින් ඊට ඉඩ ලබා දුන්නේ නැහැ. තත්ත්වය පාලනය කිරීම සඳහා පොලිසිය රෝහල් පරිශ්‍රයට පැමිණියද ඔවුන්ටද ඒ සමතයකට පත් කිරීමට නොහැකි වුණා. ඒ හේතුවෙන් අධ්‍යක්ෂවරයාට අද පස්වරුව වන තෙක්ම රෝහලෙන් පිටත රැඳී සිටීමට සිදු වුණා. මෙතුමා 6 වෙනිදාන් පස්සේ අධ්‍යක්ෂ ධුරෙන් අයින් කරලා තිබ්බ අමාත්‍යාංශය විසින් නමුත් මෙතුමා බලහත්කාරයෙන් රෝහලේ රැඳී සිටියා. ඊළඟ දෙවෙනි ලියුම ආව ඊයේ අමාත්‍යාංශයට පැමිණ නැත්නම් එහෙම විමර්ශනයක් කරනවා කියලා. නමුත් මෙතුමා දෙවෙනි ලියුමත් උඩදී පොඩි කරලා විසිකලා දැම්මා. එතුමා ඊටම අභූත චෝදනා රාශියක් ඉස්සෙල්ලා එල්ල කරා. ශාපික සල්ලි ගත්තා කියලා අපිට කිව්වා. ප්‍රසිද්ධිය කිව්වා. Facebook කරා කිව්වා. නීතිඥ මහතුරු දාලා කිව්වා. එහෙම කියන ගාම පහුගිය කාර්ය ශාපිලත් එක්ක එකට හිටපු නලින් බණ්ඩාර මන්ත්‍රීතුමාලා වෙනි කට්ටිය ඇත්කන්ද විහාරයට යවනවා. ඇත්කන්ද විහාරේ හාමුදුරුවොත් එක්ක කතා කරලා මෙතුමා බේරගන්න කියලා. දොරවල් වහලා කරපු එක හරියට සෞඛ්‍ය අමාත්‍යාංශය කියලා තියෙනවා. මෙතුමා අධ්‍යක්ෂක නෙමෙයි කියලා වැඩ බාර දීලා තියෙනවා නියෝජ්‍ය අධ්‍යක්ෂතුමාට. ඒතර පිටස්සන මිනිස්සෙක් රෝහලට බලහත්කාරයෙන් ඇවිල්ලා රෝහලේ කාර්යාලයේ ඉන්න කට්ටිය බය කරගෙන සියලු මූර්තිය සමිතිනායකයන්ට ලියුම් ගහනවා. ඔබතුමා බලාගෙන ඉන්නද කියලා කියන්නේ. කෙසේ වෙතත් පස්වරු 3:30ට පමණ රෝහල් අධ්‍යක්ෂවරයා රෝහල් පරිශ්‍රයෙන් පිටව ගොස් තිබූ අතර රෝහලේ කටයුතු යථා තත්ත්වයට පත් කෙරුණේ අනතුරුවයි. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට අයත් මුහුදු මහා විහාර සතු ඉඩම් අයථා ලෙස බෙදා දුන් අයට එරෙහිව පරීක්ෂණයක් ආරම්භ කරන ලෙස අමාත්‍ය එස්.එම්. චන්ද්‍රසේන මහතා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. ඒ හිරුසියයේ අනාවරණයෙන් පසු මුහුදු මහා විහාරයේ ඉඩම් ආක්‍රමණය කිරීම සම්බන්ධයෙන් අද පැවති රාජ්‍ය නිලධාරීන්ගේ හමුවකදී
නැගෙනහිර පළාතේ පොතුවිල්හි පිහිට ඇති මුහුදු මහ විහාරයේ කලකපටන් සිදුවන ඉඩම් කොල්ලය හිරු CIA දිගින් දිගටම බලධාරීන්ගේ අවධානයට ලක් කළා. ඒ පිළිබඳ විශේෂ සාකච්ඡාවක් සඳහා අමාත්‍ය එස්.එම්. චන්ද්‍රසේන මහතා පුරාවිද්‍යා වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තු ආදී රාජ්‍ය නිලධාරීන් පිරිසක් පරිසර අමාත්‍යාංශ කාර්යාලයට කැඳවා තිබුණා. පුරාවිද්‍යා භූමියක් පුරාවිද්‍යාඥ ශ්‍රීගලතුමාගේ අවසරයක් නැතුව දෙන්න බැහැ. ප්‍රාදේශීය ලේකම්වරුන්ගේ වැඩි කරලා තියෙන්නේ ජය භූමි ඔප්පු අරගෙන අනවශ්‍ය විදියට නීති විරුද්ධව කරලා තියෙන්නේ. ඒකට විරුද්ධව කියලා පරීක්ෂණ කරන්න ඕනේ. මේ කැලේ තමයි අපි ඊපස්සේ අරහොලේ කන් කියලා තියෙන කැලේ. මේක අයින් කරන්න ඕනේ. මේක කවුරුත් පැසකට දෙන්න ඕනේ. පවුල් 52ක් ඉන්නවලු ඒ කැලේ. මේවදී කිසිම පිළිවෙලක් නැතුව නීතියක් නැතුව කරපු වැඩක්නේ. පුරාවිද්‍යා කැලේ අල්ලාගෙන පදිංචි වෙන්නේ ඊළඟට ඉස්සිදන් දෙයක් ඒකට දීලා සාකච්ඡාවෙන් අනතුරුව මාධ්‍ය ඇමතු අමාත්‍යවරයා විශේෂයෙන් මේ සම්බන්ධයෙන් හිරුනාලිකා නිරතර පෙන්නවා අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් ග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයාත් මට උපදෙස් දුන්නා මේ පිළිබඳව විශේෂ සාකච්ඡාවක් කරන්න 1951 දී තමයි පුරාවිද්‍යා භූමියක් හැටියට අක්කර 71ක් ගැසට් කරලා තියෙන්නේ. මේ මෑත කාලෙදී මේක අක්කර 31 දක්වා අඩු කරලා තියෙනවා. විශාල ප්‍රමාණයක් අනවශ්‍යයෙන් පදිංචි වෙලා ඉඳලා තියෙනවා. එතන ජාතිවාදී ප්‍රශ්නයක් නැහැ, ආගම්වාදී ප්‍රශ්නයක් නැහැ. මෙතන තියෙන්නේ පුරාවිද්‍යා උරුමයක් රැකගැනීමේ ප්‍රශ්නේ පමණයි. මේ අතර අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී මුහුදු මහ විහාරයේ ඉඩම් ගැටලුවට බලධාරීන්ගේ අවධානය යොමු වීම සම්බන්ධයෙන් පූජ්‍ය මගල්කන්දේ සුදත්ත හිමි මෙලෙස අදහස් පළ කළා. දැන් හිරු CIA වැඩසටහන දිගින් දිගටම මුහුදු මහ විහාරයේ ඉඩම් මංකොල්ලය පිළිබඳව රටට අනාවරණය කරා. එහි ප්‍රතිඵලයක් හැටියට තමයි සියලු දෙනාගේ අවධානය යොමු වෙලා සියලු තීන්දුව අරගෙන තිබෙනවා. මෙවන් ව්‍යසනයන් රට හමුවේ අනාවරණය කළා. බලධාරීන්ගේ නිලධාරීන්ගේ අවධානයට යොමු කිරීම සම්බන්ධයෙන් CIA වැඩසටහනටත් අපි කෘතඥතාවය පළ කරනවා. COVID-19 ව්‍යාප්ත වීමත් සමග දැඩි දුෂ්කරතා මැද සරණක් අවැසිව සිටින අපේම ජනතාව වෙනුවෙන් ක්‍රියාත්මක රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතයට සමගාමීව පොදු ස්ථාන විෂබීජහරණය කිරීම ආරක්ෂිත ඇඳුම් සහ උපකරණ බෙදා දීම ඇතුළු වැඩසටහන් කිහිපයක් අදත් ක්‍රියාත්මක වුණා. රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය ක්‍රියාත්මක වුණේ COVID-19 වෛරසය ව්‍යාප්ත වීමත් සමග දුෂ්කරතා රැසකට මුහුණ පා සිටින අපේම ජනතාවගේ සුව සහනය මුඛ්‍ය පරමාර්ථය කරගනිමින් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතයට සමගාමීව හිරු මාධ්‍ය ජාලය ශ්‍රී ලංකා රතු කුරුස සමාජය හා එක්ව ක්‍රියාත්මක කරන පොදු ස්ථාන විෂබීජහරණය කිරීමේ වැඩසටහන් අදත් ක්‍රියාත්මක වුණා. ඒ අනුව කොළඹ දිස්ත්‍රික්කය ආවරණය කරමින් කොළඹ දිසාවේ නියෝජ්‍ය පොලිස්පති කාර්යාලයේ විෂබීජහරණයට ලක් කෙරුණා. කොළඹ 1 සිට 15 දක්වා වන කොළඹ දිසාවේ පොලිස් ස්ථාන 23ක් සඳහා වන පරිපාලන කටයුතු මෙම ස්ථානයෙන් සිද්ධ වෙනවා. විශාල මහ ජනතාවක් මෙම ස්ථානයට නිරන්තරයෙන් පැමිණෙනවා. ශ්‍රී ලංකා රතු කුරුස සමාජය සහ හිරු මාධ්‍ය එකතු වෙලා කරන ලබන මේ විෂ බීජහරණය සම්බන්ධයෙන් අපි විශේෂ ස්තුතියක් පුද කරනවා. විෂ බීජහරණ වැඩසටහන යටතේ ශ්‍රී ලංකා බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාල පරිශ්‍රයේද අද මෙලෙස විෂ බීජහරණය කෙරුණා. රට යාවත් කාලීන කරන මේ අවස්ථාවේ අපි කල්පනා කළා මේ ස්ථානයේ විෂ බීජහරණය කළ යුතුයි කියලා. ඒ අනුව මා විසින් හිරු මාධ්‍ය ආයතනයට ඒ වගේ රතු කුරුස සංවිධානයෙන් කරන ඉල්ලීම පැය 24ක් ගත වෙනටත් මැත්තේ මේ ස්ථානයට ඇවිල්ලා මේ විස බීජ හරණය කිරීමේ කටයුතු සිද්ධ කර දීම පිළිබඳ ඉතාමත් අපි සන්තෝෂ වෙනවා. මේ අතර හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතයට සමගාමීව හිරු මාධ්‍ය ජාලය හා ශ්‍රී ලංකා රතු කුරුස සමාජයේ එක්ව COVID-19 ව්‍යාප්තිය මැඩලීමට විශාල කාර්යභාරයක් සිදු කරන ශ්‍රී ලංකා යුද හමුදාව වෙත ආරක්ෂිත ඇඳුම් කටළු ලබා දීමක් අද සිදු කෙරුණා. දැන් රටවටා හිරු රටවටා හිරු අතිකාල දීමනා කප්පාදු කිරීමේ චක්‍රලේඛයක් සබරගමුව පළාත් සභාව විසින් නිකුත් කර ඇති බව පවසමින් බලංගොඩ රෝහලේ සේවකයන් අද සිය විරෝධය පළ කළා. අම්බලන්තොට වාදුරුප්ප ප්‍රදේශයෙන් වලවේ ගඟ පිටාර ගැලීම හේතුවෙන් නිවාස 10ක් පමණ ජලයෙන් යටව තිබෙනවා. රජයේ සංවර්ධන වැඩපිළිවෙලට සමගාමීව මහජන බැංකුව හඳුන්වා දී ඇති අස්වැන්න ණය යෝජනා ක්‍රමයේ යටතේ ණය පහසුකම් ලබා දීම ආරම්භ කිරීම ගම්පහ දුණගහ ප්‍රදේශයේදී පසුගියදා ආරම්භ වුණා. රටවටා හිරු ඒ සමගින් අදට අපි සමුගන්නවා. පැත්තක් නැතුව ඇති දැනගන්න ඉදිරියේ දෙසන පරිදි ඔබගේ ජංගම දුරකථන ජාලයට අනුව හිරු SMS ප්‍රවෘත්ති සේවාව සක්‍රිය කරගන්න. හමු වෙමු හෙට සවස 6:55ට. සුබ රාත්‍රියක්.